පිළිගන්නවා මදු ස්වීට් හෝම් වෙත්. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ නිසි ආකාරව හරි විදිහට කොහොමද ගෙදරදීම බටර් කේක් එකක් හදාගන්නේ කියලා. අපි බලමු කිලෝ එකේ කේක් එකක් සඳහා බටර් කේක් එකක් සඳහා අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. බටර් 250ක් ඕන. සීනි මම මෙතන සීනි කුඩු කරගෙන අරන් තියෙන්නේ. සීනි 250 ග්‍රෑම්. එතකොට පාන් පිටි ග්‍රෑම් 250යි. බිත්තර 4යි. ආප සෝඩා තේ හැඳි භාගයයි. වෙනිලා තේ හැඳයි. ඒකට බේකින් පවුඩර් තේ හැඳි එකමාරක් ඕන. මුලින්ම අපි මේ වගේ බෝල් එකක් අරගෙන ඒකට අපි බටර් ටික දාගන්න ඕන. ඊට පස්සේ ඒකට සීනි ස්වල්පය බැගින් දාන ගමන මේ වගේ මික්ස් කරගන්න ඕන. මම අද කරන්නේ හෑන්ඩ් මික්ස් එකකින් ඔයාලට පුළුවන් ගෙදර බීටර් එකක් තියෙනවා නම් මේක හොඳින් බීට් කරගන්න. මම දැන් මගේ අන්තිම සීනි ටිකක් දාගන්නවා. ඔයාලා හොඳින් සීනි දියවනතුරු මේ විදිහට හෑන්ඩ් මික්සර් එකකින් හරි විස්ක් එකකින් හරි හොඳට සීනි දියවනකම් මේ විදිහට බීට් කරගන්න ඕන. මතකයි ඔයාලා මේ වැඩේ කරන්න පටන් ගන්නකොටම වගේ ඔයාලගේ oven එක උඩයි යටයි දාලා සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් විතර ප්‍රීහීට් වෙන්න තියන්න. මොකද අපි කේක් එක බේක් කරන්න කලින් oven එක විනාඩි 10ක් ප්‍රීහීට් වෙන්න තියන්න ඕන. එහෙම නැත්නම් අපේ කේක් එක හරියට එන්නේ නැහැ. ඒ වගේම ඔයාලා සීනි කුඩු කරලා ගන්නවා නම් ඒක ඇත්තටම ඔයාලා බ්ලෙන්ඩර් එකේ කුඩු කරන නිසා ඒක පොඩි රසණයක් තියෙනවා. ඉතින් එතකොට අපේ මේ බටර් එක දිය වෙන්න බලනවා. ඒකින්ද ඔයාලා සීනි කුඩු කරගන්න වෙලාවෙම මේකට එකතු කරන්න එපා. අපි කේක් එකට එකතු කරන්න එපා. එහෙම වුණොත් අපේ කේක් එක හරියට එන්නේ නැහැ. ඒ නිසා ඔයාලා සීනි කුඩු කරලා ගන්නවා නම් ඔයාලා බ්ලෙන්ඩර් කරාට පස්සේ විනාඩි 10 15ක් වගේ තියලා කියන්නේ ඔයාලගේ සීනි ටික හොඳින් නිවුනට පස්සේ කේක් එකට එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ කේක් එකේ තියෙන බටර් ටික දිය වෙයි. දැන් මගේ සීනි ටික හොඳටම බටර් එකට දිය වෙලා තියෙන්නේ. ඒක නිසා අපි දැන් බිත්තර එකින් එක මේ මික්සර් එකට දාගමු. ඔයාලා බිත්තර කෙලින්ම මේකට එකතු කරන්න එපා. මොකද නරක් වෙච්ච බිත්තර තිබුණොත් අපරාධනේ අපි මේ හදන කේක් එක. මේක හොඳින් බීට් කරගන්න ඕන. ඔයාලා මේ විදිහට බිත්තර එකින් එක බිත්තර 4ම දාගන්න ඕන අපි.
මම ආයෙත් කියනවා ඔයාලා මේක කරන අතරතුරේ අනිවාර්යෙන් ඔයාලගේ oven එක සෙල්සියස් අංශක 180කට විනාඩි 10ක් ප්‍රී හීට් වෙන්න දාලා තියන්න. මොකද ඔයාලා මේක කරාට ඒ කියන්නේ ඔයාලා දැන් මේ කේක් මික්ස්චර් එක හැදුවට පස්සේ ඔයාලා ඒක ප්‍රී හීට් වෙන්න දැම්මොත් අපි අපේ බේකින් පවුඩර් වල තියෙන ක්‍රියාකාරීත්වය එක්ක ඔයාලගේ කේක් එක බහින්න බලනවා. ඒ කියන්නේ ඔයාලගේ කේක් එක බේක් වෙනකොට ඔයාලගේ කේක් එක පිම්මිලා එන්නේ නැහැ. මොකද අපි මේ කේක් මික්ස්චර් එක හදපු ගමන්ම අපි මේක oven එකට දාන්න ඕන. අපේ බේකින් සෝඩා වල තියෙන ක්‍රියාකාරීත්වය හැටියට අපි ඒක මේ පිටි වලට මේ බැටර් එකට එකතු කරාට පස්සේ අපේ ගොඩක් වෙලා තිබුණොත් අපේ කේක් එක හරියට ෆෝම් වෙන්නේ නැතුව අපේ කේක් එක බහින්න බලනවා. ඒක නිසා ඔයාලා මේ මිශ්‍රණය හදන්න ගන්නකොටම වගේ ඔයාලගේ oven එක විනාඩි 10කට ප්‍රීහීට් වෙන්න දාන්න. දැන් මගේ අන්තිම බිත්තරේ කියන්නේ හතරවෙනි බිත්තරේත් මේකට එකතු කරගන්නවා. ඔයාලත් මේ විදිහට කොයිම වෙලාවකවත් බිත්තර හතරම එකපාර දාන්න යන්න එපා. එතකොට අපිට මේ බිත්තර හතර හොඳට මික්ස් කරගන්න බැරි වෙනවා මේ බටර් සීනිත් එක්ක. ඒක නිසා ඔයාලා බිත්තර හතර එකින් එක දාගන්න. ඒ වගේම බිත්තර හතර එකපාර දාගන්න. මේ මිශ්‍රණයට එකපාර එකතු කරගන්න නැත්නම් ඔයාලා බිත්තරේ වෙනම භාජනයකට කඩලා දාගන්න. එහෙම මොකද බිත්තර නරක් වෙලාද කියලා අපි දන්නේ නැහැ. සමහර බිත්තර වල හුමානෙන්නේ නැහැ පිටට. ඒකින්ද බිත්තර නරක් වෙලාදම අපේ මේ සම්පූර්ණ මිශ්‍රණයම අපතේ යනවා. දැන් ඔයාලා මේක හොඳින් බීට් කරගන්න ඕන. හරි. මම දැන් මේ මිශ්‍රණයට vanilla essence තේ හැන්දක ප්‍රමාණයක් දානවා. ඒකත් උදින් කවලම් කරගමු. දැන් මේ මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් අපේ සීනි බටර් බිත්තර දාගත්ත මේ බැටර් එක හදලා ඉවරයි. ඊළඟට අපි වෙනම භාජනයක් අරගෙන ඒකට පාන් පිටි ටික අරගෙන දාගෙන අපි ඒකට පාන් පිටි ටිකට බේකින් පවුඩර් තේ හැඳි එකහමාරක් දාගන්නවා. ඒ වගේම ආප්ප සෝඩා පුරවපු තේ හැඳි භාගයක් දාගන්න. දාලා මේ ටික හොඳට කවලම් වෙන විදිහට මික්ස් කරගන්න. දැන් මෙහෙම හදාගත්ත පිටි මිශ්‍රණය අපේ මේ බැටර් එකට දාගන්න ඕන. මේ පිටි මිශ්‍රණය දාගන්නකොටත් අර බිත්තර දැම්මා වගේම තමයි. දැන් බිත්තරයි අපි සීනි උනා බටර් වලට එකපාර එකතු කරේ නැහැ. ඒ වගේම අපි මේ පිටි ටික දාගන්නකොට සැරින් සැරේ දාගන්න ඕන. එහෙම නැත්නම් අපේ මේ කේක් එකේ පිටි කැටි කැටි තියෙන්න පුළුවන්. දැන් මගේ අන්තිම පිටි ටිකත් මම මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලගේ කේක් එකට කලරින් මොනවා හරි දාගන්න ඕන. ඒ කියන්නේ ඔයාලගේ කේක් එක පාටක් ඕන නම් ඔයාලට පුළුවන්
මේ පිටි ටික හොඳින් මිශ්‍ර වුණාට පස්සේ කලරින් ටිකක් දාගන්න. ඒ වගේම ඔයාලා දැන් මේකට පාටක් එකතු කරන්න ඕන කියලා ඔයාලා දැන් කලරින් දානවා නම් ඔයාලා පේස්ට් එක හරි දියරේ හරි දානවා නම් මේ බැටර් එක දාත් හැකි. එහෙම නැත්නම් ඔයාලා කලරින් ඔයාලා දන්නවා ඉතින් පවුඩර් එක තියෙනවා. ඔයාලා කලරින් පවුඩර් එක එකතු කරනවා නම් ඔයාලා කරන්න ඕන ඔයාලා අපි හදාගත්ත බේකින් පවුඩර් පාන් පිටි දාලා හදාගත්ත ඒ පාන් පිටි මික්ස්චර් එකට එකතු කරලා මේ බැටර් එකට එකතු කරගන්න. අපිට පේනවා ඇති අපේ දැන් අපේ කේක් බැටර් එක හරි. ඊළඟට අපි දැන් අපේ මේ කේක් මිශ්‍රණේ බේකින් ට්‍රේ එකට දාගන්න ඕන. ඔයාලට පේනවද දන්නේ නැහැ. මම හිතනවා ඔයාලට පේනවා කියලා. මම මේ ට්‍රේ එකට දාලා තියෙන මේ ඔයිල් පේපර් එකේ බටර් ගාලා ඊට උඩින් පාන් පිටි ටිකක් ඩස්ට් කරගෙන තියෙන්නේ. හොඳ. එතකොට අපිට මේ පේපර් එකෙන් අපේ කේක් එක ගලව ගන්න හරිම ලේසි. මම ඒක ඔයාලට කේක් එක බේක් කරලා ඉවරනාට පස්සෙම පෙන්නන්නම්. අපි දැන් මේක ඊට දාගන්න. කොයිම වෙලාවකත් ඔයාලා පිටි එකතු කරාට පස්සේ මේක වැඩි මික්ස් කරන්න යන්න එපා. දැන් මම මේ ටික හොඳට දාගෙන ඉවරයි. දැන් මේක යා බබල්ස් එහෙම ඇතුලේ තියෙනවා කියලා ඔයාලට හිතෙනවා නම් ඔයාලට පුළුවන් මේක මෙහෙම ඉතින් සට්ටුවක් දාන්න. හරි. එහෙනම් දැන් ඔයාලා මෙතන සෙල්සියස් 180ට දාගත්ත එක ළඟට විනාඩි 35ත් 40ත් අතරට දාගන්න. ඔගේ මෙතන උඩයි යටයි දෙකම ඔයාලා දාගෙන තියෙන්න ඕන. ඔගේ මම ඔයාලට තව දෙයක් පෙන්නන්නම්. ඔයාලා මේ කේක් එක බේක් කරනකොට මෙතන ඔයාලට පේනවා ඇති මේ උඩම කට්ටට දාගන්න මේ රැක් එක. මොකද එහෙම නැත්නම් අපි දැන් පහළ විතරක් මීට වඩා පහළට තිබ්බොත් ඔයාලගේ කේක් එකේ අඩිය පිච්චෙන්න පුළුවන් උඩට වඩා. නමුත් දැන් මෙහෙම තියෙනකොට මේ පතරේ සමාන වෙන හින්දා ඔයාලගේ කේක් එක හොඳට බේක් වෙලා එනවා. එහෙනම් අපි දැන් කේක් එක හැදුනට පස්සේ බලමු. මම දැන් මගේ කේක් එක oven එකකින් එළියට අරන් තියෙන්නේ. මට ඇත්තටම අද බේක් කරන්න විනාඩි 40ක් ගියා. එක ovens වල හැටියට ඔයාලට වෙලාව වෙනස් වෙන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ ටූත් පික් එකක් අරගෙන මේක oven එකේ තියදී පොඩ්ඩක් ඇනලා බලන්න. එතකොට ඒකේ තෙත ගතියක් නැත්නම් ඔයාලගේ කේක් එක බේක් වෙලා ඉවරයි. ඔයාලට තව ටිකක් බේක් කරගන්න ඕන ඊට වඩා වෙලාවක් ගැම් එක බ්‍රවුන් වෙන්න ඕන නම් අපි දැන් මේක එළියට ගමු. මම දැන් මේක ට්‍රේ එකකින් එළියට ගත්තා. අපි දැන් පේපර් එක අයින් කරමු. මම ඔයාලට කිව්වා මේකේ පාන් පිටි ගෑවහම ඇත්තට මේක හොඳට ගැලවෙනවා කියලා. ඒක ඔයාලා දැන් මේක දකින්න ඇති. ඉතින් අපි අද බටර් කේක් එකක් හදාගත්තා ගෙදරදීම. ඔයාලත් මේක හදලා බලන්න. කපලා බලමු. ඔයාලට පේනවා ඇති මේක හොඳ ස්පොන්ජ් එකකට තියෙනවා. තාම උණුයි මේක. මේ හොඳට තියෙනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න ගෙදරදීම. අපි ආයෙ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.